කොහොමද ළමයි ඔයාලා හැමෝම සතුටින් ඇති කියලා මම විශ්වාස කරනවා. මම අද ඔයාලා එක්ක චුට්ටක් කතා කරන්න හිතුවේ ගොඩක් යාළුවෝ මගෙන් අහලා තියෙන ප්‍රශ්න කිහිපයකට උත්තර දෙන්න ඕන නිසායි. ඉතින් ඔයාලා ගොඩක්ම අය මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි කොහොමද මේ ප්‍රොඩක්ට් එක අපි ඕඩර් කරන්නේ? කොහෙද මේක ගන්න තියෙන්නේ? ඉතින් ළමයි ඔයාලට පුළුවන් මගේ WhatsApp එකට මැසේජ් එකක් දාලා ඔයාලගේ ඕඩර් එක ලබා දෙන්න. ඉතින් ඔයාලා අහලා තියෙන දෙවෙනි ප්‍රශ්නේ වගේම වැදගත්ම ප්‍රශ්නේ තමයි මේක. ඉතින් ළමයි ඔයාලා අහන්නේ මේ ප්‍රොඩක්ට් එක ඇයි මෙච්චර ගණන්? මේ වගේ අඩු මිලිග්‍රෑම් ප්‍රමාණයක් ඇයි මේ වගේ ලොකු ගානකට දෙන්නේ? පාඩුයි නේද? ඉතින් ළමයි මේ ප්‍රොඩක්ට් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ බෙස්ට් ඉන්ග්‍රීඩියන්ට්ස් යොදාගෙන. ඉතින් ඒ නිසා ප්‍රොඩක්ට් එකේ මිල චුට්ටක් වැඩි ඇති. නමුත් ඔයාලා ඇඳුමක්, සපත්තු දෙකක්, බෑග් එකක් වගේ දෙයක් ගන්න ගියත් ක්වොලිටිය ගැන ගොඩක් හිතනවා නේද? ඉතින් ළමයි ඔයාගේ ස්කින් එකට යූස් කරන මේ වගේ ප්‍රොඩක්ට් එකක් ගන්න ගියහමත් ඒ ගැන චුට්ටක් හිතන්න. ඉතින් ඔයාට මගේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න අවශ්‍ය නම් WhatsApp පණිවිඩයක් මගින් ඔයාට පුළුවන් ඔයාගේ ඕඩර් එක අපිට ලබා දෙන්න. අපි හැකි ඉක්මනින් ඔයාගේ ගෙදරටම ප්‍රොඩක්ට් එක එවන්නම්.